समितुन्गे मेदुरट यमुई कीविट मम प्रीतियेन पिनागियमी कितुनु अपगे जीविते लबेंदिम नवातेन्पल अप कागेत गमी पल्लियाई अप एही पानगन्ने जीवमान देवी समितुन मुनगेसीमटाई पल्लिये महादुरलंग सिट अल्तारे दिसट नित युमन अपट अप हादवात एतुमन वेत एसविय युतुपव अपट मतक्कराई एसे मतकेट नगन अप हादवतेम दुक सतुट अपी देवमेदुर तुलम सिट समिदुन इदिरिये दिकारिन्नेमो मोरटुव कडलान शांत अंतोनी पल्लिये संक्रिस्तियन मामा एसे सिदुकरन्न उन्ट पल्लिये महादुर सिय दैतिन्म विवर कले देविन्दुन किरहिम वो सेवा दायकत्वे आदरणीय संक्रिस्तियन जीविते बेंदीमत समगाए ओहु सिय जीवित काले वैडिम काल्याक वेन कले सिय देवमेदुरे कार्यान संधाए तमंट देविन्दुन विसिन्म पवरादुन संक्रिस्तियन राजकार्य निवेरतिव इटु कले कैपवीम सहा आदरय पिरतरिकरगनाई एत वेनदा नादविन पल्लिये सीनुव नादकरन्नट सीनु मामा अदनेत देविंदुंट पूजासनेट देवमेदुरट सिय दिव्य कैपकरमीन सबैम तृप्तिय देविंदुन तुलम भव अपट पसक्कल अपे संक्रिस्तियन मामा मै मस दाहतरवनदा सिकुरादा देविंदु सिरीवत दकिन्नट मेलोविन सदा कालिकवम इसिमुलेबुए अप असा देक एति परिद्देन दिविकमने दीर्घतम कालयाक संक्रिस्तियन सेवावे यदी सिटी देव सेवक्या लेसाई दयापर संक्रिस्तियन मामे ओबट सदा मुक्सुव श्रीलंका बहुतर कितुनुवन वेसेन तवत्तेक प्रदेश मोरटुव कडलान शांत अंतोनी देवमेदुर मोरटुवे कितुनु जनतावगे हद बेथियेन युतु निरंतर पाद स्पर्शयट नतुवन विशाल देवमेदुर मे देवमेदुरे प्रगमनीय संधा मे समय कितुनु पाउल लेखक बहुमया पेले कैसे सिटिन्ने कैपवुनु एत एक विशेष पौलक सिटी पलुम मम कियान्ने मम संक्रिस्तियंगे पुता कियन एक मट नंबुवा संक्रिस्तियंगे नम समाज मट्टमे हानियक् विय हेकि अडुवक् विय हेकि मोकद
මුදලට මනින රැකියාවක් මනින සමාජය තුළ සංක්‍රිස්තියානි සේවා වැටුපක් නැති තරම්. නමුත් මුදල් විතරද මිනිසුන්ට ජීවත් වෙන්නට අවශ්‍ය වන්නේ? ජේසුස් කියනවානේ අපිට ජීවත් වෙන්න අවශ්‍ය වෙන්නේ ආහාර පමණක්ද කියලා ජේසුස් වහනවා වගේ මුදල් විතරක් නෙවෙයි. තාත්තා ඊට වඩා දේවල් අපිට හම්බ කරලා දුන්නා. මේ ලැබෙන සොච්චම් පඩිය වෙන්නේ නැති පොඩි මුදල වෙන්නේ නැති බොහොම පරිස්සමින් තාත්තා පෙවෙනින් යොදාගත්තා. රවි ප්‍රනන්දු මහතා එලෙස සිය හඬ අවදි කළේ තම පියා පිළිබඳවයි. එනම් මොරටුව කඩලාන ශාන්ත අන්තෝනි දේවස්ථානයේ සංක්‍රිස්තියන් ධූරය හොබවන තෝමස් ප්‍රනන්දු මහතා පිළිබඳවයි. තෝමස් මාමා නැත්නම් තෝමස් සියා යන නමින් මේසමේ සෑම කෙනෙකුම පාහේ දන්න හඳුනන මේ අපූර්ව මිනිසා සමිඳුන්ගෙන් සහ සමිඳුන් තුල මේසමේ සෑම කෙනෙකුගෙන්ම සෙනෙහස ලබන හෘදයාංගම චරිතයක්. එකදා සමහේ හයි අවුරුද්දේ මමයි මගේ තාත්තායි කොච්චර කාලේ පල්ලි සංස්කෘතං කාලා කරුවා और देखा ये पल्ले संगीतरंग वाले केवा नौ पात्र नरुना पात्र नरुना पास से मामा और बक ये संगीतरंग वाले करवा इनके पास से मात्र ऐसे ही बावन इनका मांग ऐसे लग गया हुआ जब आएगा वह हमारे आगे ये बात में कर गया ये पल्ले हल्लाने संतों को ये पल्ले එලෙස සිය සේවා දිවියේ ආරම්භය ගැන කතා කරන්න වයස අවුරුදු 101ක් සම්පූර්ණ වෙච්ච. ඒ වගේම සිය සේවා කාලය වසර 80කට ආසන්නව නොනවත්වා පවත්වාගෙන ජේෂ්ඨ සංක්‍රිස්තියන්වරේ ජීවිතේ වසර 101ක් ගත කර අවසන් වුණත් තම ආරම්භය පිළිබඳව ඔහුට ඇති මතකය කෙතරම් අපූර්වද? මේ මගේ පල්ලිය, මේ මගේ මීසම කියන එක සංක්‍රිස්තියානි මාමගෙන් අහිං කරන්න බෑ. උදේ ඉඳලා හවස් වෙනකම්ම පල්ලි ඇතුළට වෙලා ඔහේ මුමුණ මුමුණ ඉන්නවා. මං හිතන්නේ යාඥා කරන තිය අනිවාර්යෙන්. ඒ වගේම තමයි පූජාවල් පටන් ගන්න ගියාම සීනුව ගහන්න එන්නේ සංක්‍රිස්තියානි මාම උදේ පාන්දර නැගිටලා තමාගේ සුව උත්සාහයෙන්ම පල්ලියට ඇවිල්ලා බැරි බැරි ගාතේ ඇවිල්ලා පල්ලියේ සීනුව තාමත් ගහන්නේ සංක්‍රිස්තියානි මාමා. अद सामान्य पेल उसे पेल वे भाग्याल तिबिरा तीन वा स्कूल विभागे कियला ये विभागे समत्न तनिवार गुरुपत्म के कार्यान लभेन वा नम तात विभागे लीन विलावे अस्पिनीम दुर्बल वेला विभागिलियान बेरीवेला तेन विभागे लिवन तात अनिवार गुरुपत्म कटयान वा नम तात्रियान बेरेऊना नम तदा दुर्बलु अस्पिनीमट ओह अद अदवेन का कन्नाडिदानिने ඒ වගේම ඔහු ගුරුවරයෙක් නොවුනට අද අවුරුදු 80ක සේවයක් කරන සංක්‍රිස්තියන් කෙනෙක් වෙලා තියෙනවා. මගේ මහත්තයාගේ තාත්තා තමයි මේ අවුරුදු 101ක් ගොඩාක් සන්තෝෂයි. ඇත්තටම මේ පවුලට සම්බන්ධ වෙන ලැබිච්ච එකත් මගේ ලොකු වාසනාවක් කියලා හිතනවා. අම්මයි තාත්තයි කියන්නේ අපි දෙන්නගේ ජීවිතයේ ශක්තිය. අපිට වඩා දුවගේ ජීවිතේට ලොකු ශක්තිය. ගේ දොර හදාගත්තා. ඒවටත් ලොකු ශක්තියක් උනේ අම්මයි තාත්තයි. මන්ට හිතෙන්නේ ගෙදර ඉන්න සුද්ධවන්තෙක් වගේ කියලා තාත්තා. දේව වචනෙට අනුව සුදු බයිබලෙට අනුව මම හිතන්නේ තාත්තා වගේ කෙනෙක්ව සේවය සඳහා තෝරා ගැනීම සම්දිස්ථානයේ තමයි අර විභාගයේදී ඇස්පෙනීම දුර්වල වීම. ඒ වගේම තමයි දරුවෝ ක්‍රිස්තියානි කරන අවස්ථාවවලදී පවා සංක්‍රිස්තියන් මාමා සීනුව ගහනවා පල්ලියේ. මං ඇහුවා ඇයි සංක්‍රිස්තියන් මාමේ මේ ළමයි ක්‍රිස්තියානි කරද්දී ඇයි මේ පල්ලි මහසීනුව ගහන්නේ කියලා. මට කියනවා ෆාදර්
අපි සන්තෝෂ වෙන්න ඕනේ අපගේ මීසම් පවුලට අලුතෙන් එක්කෙනෙක් එක් වෙන නිසා කියලා. ඉතින් මං හිතන්නේ මුළු ගමම සංක්‍රිස්තියන් මාමට ආදරේ. ආදරේ නැති කෙනෙක් කොහෙවත් නැහැ. සමිඳුන්ගේ තෝරා ගැනීම නම් හරි අපූර්වයි. අප කොතෙකුත් අපට අවැසි තැනට යාමට ඉලක්ක කරගත්තද පිඹුරුපත් සකස් කළද සිහින සහ බලාපොරොත්තු පොදි බැඳගත්තද සිදුවන්නේ දේව සැලැස්මම පමණයි. ඒ කාලේ අන්නවි මහත්මයා ජෝසප් අන්නවි මහත්මයා තමයි තාත්තව රෙකමෙන්ඩ් කරලා තියෙන්නේ. ගරු එල්.එම්. තෝමස් පියතුමාට සංක්‍රිස්තියන් වරයෙක් ලෙස කටයුතු කිරීමට හොඳ තරුණයෙක් කියලා ඒ කාලේ හැටියට මගේ තාත්තා 1940 ජනවාරි මාසේ 2 වෙනිදා ඉලායනලා අද වෙනකන් අවුරුදු 76ක් මම සංක්‍රිස්තියන් වැඩේ කරනවා. ගරු පියවරුන් මේ තුන්දෙනෙක් සමග ආයි ප්‍රසන්තෝෂයෙන් උන්වහන්සේලා සතුටු කරගෙන ඔබ වන්දෝ නුඹගේ ආශිර්වාදය ඇතුව මම අද වෙනකොට මේ දේශනාවේ සංකීර්ණකම කරනවා. පුදුමාකාර විදියට යාඥා කටපාඩම් කර ගැනීමක් ප්‍රාර්ථනාවල් අපි අහලා නැති දේවල් අපි අහලා නැති සාන්තෝරයන්ගේ නම් පවා සංක්‍රිස්තියන් මාමා දන්නවා. අද කාලේ අපි ඒකක නායකයෝ 73ක් මං හිතන්නේ කරන සේවය එදා තාත්තා තනියම කළා. ඒ විශේෂ කාර්යය තමයි පල්ලියේ පියතුමාගේ මාස්කාස් එකතු කිරීම කටයුත්ත. සෑම පවුලක් වෙතම යනවා සෑම පවුලකටම කතා කරනවා පියතුමාගේ විශ්වාසය දිනාගත් පුද්ගලයන්. සිය සංක්‍රිස්තියන් සේවා ඉතිහාසය තුල තෝමස් මාමා හරි හම්බ කරගත් දෑ බොහෝමයි. මෙලෙස තෝමස් මාමා හරි හම්බ කරගත්තේ මුදල්ද දේපලද කීර්තියද නිලයද නැත්නම් බලයද නැත්නම් මෙතරින් මෙහාට ගිය වෙනත් උත්තරීතර වටිනාකම්. මට මාසකට පඩිය රුපියල් 10යි හම්බෙන්නේ. ඒ රුපියල් 10 බොහොම සන්තෝෂයෙන් ඒ මාසෙම වැඩ කෑම බීම ඔක්කොම අපිට ඔක්කොම සම්පූර්ණයෙන් කිසි අඩුපාඩුවක් නැතුව අපිට ලැබෙනවා. ඒ මොකද ඒ කාලේ හාල් සේරුවක් 7-6යි පොල් ගෙඩියක් 7-9යි. ඉතින් ඒ වගේ බලනකොට मम गेदर इट पंडा इकुनवा इस आने स्कूल अम्मा पोत अभी तम वीके इट पंदा कुंत बेन मे गेदर इकुनवा या पलिए बेड करना किसी हिंगिया सुर पड़े उन्ना किसी हिंगिया जीवा හිත හොඳකම ඕනේ ජීවිතේ සැහැල්ලු ඕනේ තාත්තා අවුරුදු 101ක් වෙලා මම සන්තෝෂයි. මට තරම්වත් ලෙඩක් තාත්තට නැතිවීම ගැන මම හිතන්නේ දෙවියන් වහන්සේ ඌ ආරක්ෂා කරන බවට තවත් ශක්ති සාක්ෂි අවශ්‍ය වන්නේ නැහැ. එහෙම වුණා නම් මේ පඩිය නෙවෙයි මම හොයන පඩියත් මදී තාත්තව ජීවත් කරන්න. ඒ නිසා උන්වහන්සේ අපේ කුසපමණක් නෙවෙයි ශරීර සෞඛ්‍ය පැත්තෙන් තාත්තව බොහෝසේ ආශිර්වාද කරනවා. अतर मम संतोषाई मुदलट वड़ा देवर प्रसाद अपने जीवते अत्यावश्यक. हुदेक मुदल इपई मस्य जीवित आरमुन कर नोका संक्रिस्तियन मामा सिय जीवित अटमेन में अन आयके जीवित वलट हरि हंब कर दुन උත්තරීතර වටිනාකම් බොහෝමයි. එවන් පුතෙකුට අවැසිතේ මොන වාදයි සැබවින්ම පියාණන් වහන්සේ දන්නාසේක. අපිට හැකියාව ලැබුණ සංක්‍රිස්තියන් මාමාව අරගෙන මේ ඊයේ පෙරේ දමඩුපල්ලියන් සංක්‍රිස්තියන් මාමා මඩුපල්ලියට ගිය අවුරුදු 52කට පස්සේ බැරි බැරි ගාතේ කෝච්චියේ අපි මඩුපල්ලියට ගිහිල්ලත් අපි දැක්කා සංක්‍රිස්තියන් මාමා
පුදුමාකාර විදියට සන්තෝෂ වුණා. ඒ වගේම අපිත් එක්කලා එනකොටත් සංක්‍රිස්තියන් මාමා සන්තෝෂ වුණා. මොකද මට කියලා ගියේ ෆාදර් මම මඩුපල්ලි යන්නේ අවුරුදු 50 ගානකට පස්සේ. මම තාත්තා වෙනුවෙන් දිවෙනවාසිරියක් න්යා කරා. මට ගරු පියතුමා සහය වුණා. මගේ බැංකු කළමනාකරුවෙක් මේ පර්චේස් 4 ක ඉඩමකට ණය ලබා ගැනීමට ලොකු උදව්වක් ලබා දුන්නා. අද තාත්තට ලස්සන ගයක් තියෙනවා. තාත්තා සන්තෝෂ වෙන ඇති දිවෙන් වාසියේ මට ඒ ගේ දුන්නා කියලා. ඇත්තට මේක වර ප්‍රසාදයක් තමයි. මම මගේ වයස අවුරුදු 101යි. නමුත් මම සංගීතයක් අම කරනවා. නමුත් මල කරන්න පුළුවන්. මගේ කකුල් දෙක හයයි. ආ මගේ හිත 10යි. ඒ නිසා මල පරිලේ යන්න පුළුවන්. පරිලේ දොරල වලින්න පුළුවන්. සීනෝ ගන්න පුළුවන්. අප ගන්න පුළුවන්. මට උදව් කාලෙත් වෙනවා ඇල කරන්න. සිය සේවා කාලය තුරදී විවිධ සහකරුවන් රැසක් සංක්‍රිස්තියන් මාමා සමග වැඩ කරන්නට ඇති. නමුත් මේ හැම සේවා සහකරුවෙකුටම වඩා විශේෂ සහකාරියක් සංක්‍රිස්තියන් මාමාට ඉන්නවා. ඒ තමයි සංක්‍රිස්තියන් මාමාගේ ජීවන සහකාරිය. දාස් නාමසේ 56 මම විහාර විහෙතර ඇතුළත් වුණා. එයා විහාර විහෙතර ඇතුළත් වුණේ මගේ ස්ත්‍රී මේවි ඉරියන්. ආ අප නිවසේ අපල උදව්වට හිටියා ගෑනු ළමෙක්. ඒ ගෑනු ළමයා සමග මම සම්බන්ධයක් ඇති වුණා. ඒ සම්බන්ධය තුළ ඇ සමගම විහාරදීකර පත් වුණා. ඒ විහාරදීකර පත්ලාබ සන්තෝසයෙන් ජීවත්වක. අපේ අම්මතාත්ත මැරුණේ 40. එතකනමට අවුරුදු 6යි 7යි දෙන්නම මැරුණ කවුරුත් නෑනේ බලන්න මම මඩමට දැම්ම. මඩ කීපයක ඉඳලා අන්තිමට මේ මඩමට මේ මඩමේ තින්බරු මේකලන් ගෙදට්ටා. මේ අම්මගේ මාම කෙනෙක් නෑගේ නංගි සල්ලිකාර ඒගොල්ලෝ මාව ඉඳගත්ත වැඩවලට එතනදි තමයි බඳින්න ලෑස්ති කරගත්තේ. ඒ මගේ ඉස්සුවේ මට මම සංකෘතියන් ගිය කිසි අප්‍රසාදයක් නෑ. ගාම උනන්දුවෙන් මට උදව් වුණා. මා සමග පල්ලියට ගියා දොරවල්න ඔක්කොම ආන මට උදව් ඒ කාලේ. සමිඳුන් විසින් එක්කල අයව සහ එක් කිරීමට નિયમિત අයව මිනිසුන් විසින් වෙන් කරන්නේ කෙසේ? සම්විධානන්ගෙන් නික්මෙන ප්‍රේමය ආදරය සෙනෙහස සංහිඳියාව මිනිස් ජීවිතේ හුදකලා ඉන්ධනයක් නොවන්නේද?
आशीर्वाद करना नियम जीवा නවත්තන්නේ එකක් නෑ මම නම් හිතන්නේ නවත්තන්න ඕනෙත් නෑ සංගිලංගම බව දුරක් කරන බලවන් අවුරුදු ගානක් මල කරන්න බලවන් මං ජීවත් වෙන හිරේ මං එක කරනවා තව සෑහෙන කාලයක් දෙවි පියනන්ගේ ආශිර්වාදය ඇතුව තාත්තට පුළුවන් කාලයක් තාත්තා ඒ සේවය කරනවා නම් අපිත් ආසයි තාත්තා ඒ දෙ කරයි කියලා හිතෙනවා ඒ වගේම දෙවන් වහන්සේගේ පිහිට ඇතුව ए दे दिगटम करगने तात्त शारीर शक्ति देवपीठ हम गुडा प्रार्थना करना हेम मोहतकम अपीट पावा पौद्गलिक मट पावा मट कीन फाद मे विधियट देवाल करान्न मे विधियट देवाल करान्न कियला आई थिंक हेम करान्न ताता के निकवाशेन अपिगा विदगन अपट शक्ति देन्ने संक्रिस्यन माम සිය දිවියේ වසර 101ක් සපුරන්නේ සෙනෙහස හා ආදරය නිසාම පමණක් නොවේ තවත් එක් සුවිශේෂී දෙයක් තිබෙනවා ඒ තමයි සමිඳුන්ගේ අසීමිත දිව්‍ය සංරක්ෂණය ඒ වගේම මේ සේවා කාලය තුළ මම අහලා තියෙන මම දැක්ක සිදුවීම් කීපයක් කියන්නට මම කැමතියි එක අවස්ථාවකදී පල්ලිය වහලා ගෙදරින ලෑස්ති වෙලා ඉන්න වෙලාවේ අල්තාරේ අවිදැවිදි ඉන්නකොට සීනුවක අඟල් දෙකක තුඩක් යටිපතුලේ යනිනෝ දොරවල් වහලා තියෙද්දි ඉතින් මම තාම දන්නේ නැහැ තාත්තා වෙලිට ආරම් බෙහෙත් ගේන්න ගියේ කවුද කියලා මම බස්සල ගාව අවුල් නැගිලා මම බේරුණා කොච්චර හවල් නැගිලා ඒත් බේරුණා ඒ වගේම තව එක අවස්ථාවකදී මංගල අපේ පල්ලියේ මංගල්‍ය කාලේ මල්විඩිල්ලක් වත්තු කරලා මල්විඩිල්ල පිපිරුවා ඒ ඈත ප්‍රදේශයකට සද්ද පවා ගියා එදා තාත්තා සහ හබටේට පොය බේරුණු නිසා තාත්තා තවමත් නිර්මලව සංග්‍රිස්තියන් සේවයේ දෙනවා එදා වරදක් වුණා නම් ඒ සේවය කිලිටි වෙනවා දෙවන් වහන්සේ මයිතන එතන පූර්ණ ආරක්ෂාවක් උන්ට ලබා දුන්නා ඒක මිනිහෙක් ඉස්කෝලේ මිනිහෙක් දාගල මා බය කාරේ අපි දාගල මාව අල්ලගෙන යනවා කොහොමද බීලා මේ මෙයා ගිහලා ගෙදර ගල ගිහලා सुनामी दवसे मगे तात पारहर पल्लीट अनवेला हदिशिया बैसी हेपील अतृपदी हेपील तात विश्वेला वेटील अस्थि बिंदी मकिन तोरव රෝහල් ගත වෙලා දින 4ක් විතර නිර්පද්‍රිතව ගෙදර ආවා. ඒ වගේම පල්ලියේ පොල් තෙල් පහන ළඟ ඇද වැටුණා. අපි දැක්කා අස්ථි බෙදීමකින් තොරව දින 7-8කට පස්සේ නැවත පල්ලිය ආවා. ඒ වගේම අවාසනාවන්ත ලෙස මං එක පල්ලිය ඇරලා ගෙදර එනකොට මගේ අතින් තාත්තා අතහැරලා වැටිලා මාස 4ක් ඇඳේ ඉඳලා මේ අවුරුදු 90 පෙන්නට පස්සේ අස්ථි බෙදීමකින් තොරව තාත්තා නිර්පද්‍රිතව තාමත් පල්ලියේ සේවය කරනවා. ඒ ඒ වගේ जुबिलियर मामक युवा तात्र के लावे
ताहम विन्नी ताता के सी जुबिलेट अभी सूदान विनमने सतोष सिंग इन इतकोट मे पुडा नबिलते बीच खुंद किलिंग करला देव प्रकाश ने क्यू वे के लिए ममिता ने ओह क्यू वा मट मेहम उबला कोच्चर लैस्ती उना उबलट बै मगे उत्सव पवत्तन शुद्ध हाथ मेन वहांसी उबलट अवस्था वुन नेत्तम के लिए मंचुट भयातुना सहम स्थिर कर गता अनिवार्य ताता और सी जुबली ने कंगा पिते कि මේ ජීවිත ගමන අප ගමන් කරනවා නොවේ අපව ගමන් කරවන බව අප වටහා ගත යුතු සත්‍යයක් නොවන්නේද ඒ ජීවිත ගමනේ සැබෑ නියමුවානන් අප නොව සමිදානන්මය පළමු 1995 දී දෙවන ජුවාන් පාවුල පාප් වහන්සේ ලංකාවට ආපු දවසේ උන්වහන්සේගේ අතින් සප්‍රසාද වහන්සේ ලබන්නට 70 දිනේ තෝරාගත් ඒ සිදුවීමට අද කාදිනල් උන්නාසයේ සහය තුල එදා මම තාත්තා වේ 70 දෙනාට තෝරා ගන්නට කටයුතු කළා. අද තාත්තා ශුද්ධවන්තයෙක්ගෙන් සප්‍රසාද වහන්සේ ලැබූ තාත්තෙක් මට ඉන්නේ ගැන මට බොහොම සන්තෝසයි. ඒ වගේම 2011 තමයි සුවිශේෂී සිදුවීම සිදුවන්නේ. ලංකාවට අවුරුදු 42කට පස්සේ ශුද්ධාසනී ගෞරවනීය පදක්කමක් ලැබෙනවා අවුරුදු 42කට පස්සේ මේ මගේ තාත්තට. ඒ පදක්කමට කියන්නේ බෙනමෙරෙන්ති පදක්කම කියලා. एक लभु हतरी दिगट पास लभु एक मगे तात्ता एक कथुलिक स्वभाव लभन उतुम परित्याग उतुम तिलिणिया इवगेम शुद्ध शुद्धोत्तम पीतमल्ला तुन्नम विथिन्म आशीर्वाद साहतिक मगे तात्र लभिलतीन थोमस प्रणांदु संक्रिस्तियन मामा के वायस देन आवृद्ध विकसी एकाय ऐमे थोमस मामा तामत पल्लीय संक्रिस्तियन काम करण Thomas मामा के नबी आहल बेलवा मामा आ रहे थे मैं रक्षा वक करने को थे क्या वाइस याम आउ हैडर पार ऐसा करने को थे ये रक्षा आवें अस्कर ना अस्कर पेंशन देना ना मुझ मात्रा आउ तो एक से एक आक आउ तो हैडर हायक स्वांगे मांगे रक्षा करने दिवन जुआ पावल पापे උන්නාසේ වයසට ගිහිල්ලා බෙල්ල පාත් වෙලා අවිජින්න බැරුව කතා කරන්න බැරුව ඉන්නකොට එක්කෙනෙක් අහනවා ඇයි පාප් ධූරිය වෙන කෙනෙක්ට දීලා අයින් වෙන්නේ නැත්තේ කියලා. උන්නාසේ කියනවා කුරුසිය යන ගහලා වේදනාව විඳිනකොට දේව පුත්‍රයාක දාලා ගියාද කියලා. අපෝ සේවයට කැඳවන්නේ අපිට පුළුවන් කාලේ සේවය කරන්න නෙමෙයි. අපේ ආශාව තින තාක්කල් සේවය කරන්න. ඉතින් මගේ තාත්තත් එහෙම වෙන්නට උනේ. ආශාවෙන් කරන සේවය ශක්තිමත් කරන සේවයට වඩා ශක්තිමත්. අපි स्तुतिवंत हेम मोहतक मेव्यान हंसेट मेवनी ताता कैनेक मेवनी सीया कैनेक अपीट दीम गैन इति अपी प्रार्थना कराने औद सीया मे तब दीर्घ काल जीवत्ते नट शक्ति नट कियला अभी शत्रुवे नटोनी मे वगे कपोन चरित निशा तमय मे पवती अभी करा निशाट सेवे ओन कराने कपवी मे सेवे ये सेवे निशा तमय ओन මේ වගේ ආදර්ශයක් මේ සමාජය තුළ පතුරන්නේ මෙච්චර වයස ගිහිල්ලත් ඉනේ යතුරු කැරැල්ල ගහගෙන තාමත් පල්ලියට එනවා හැර මිටිය ගහගෙන සීනු ගහන එකම මදයි නේද ඒ මිනිස්සයා පල්ලියේ ඉන්න එකම මදයි නේ ඉතින් කවුරුවත් අද වෙනකන් එහෙම දෝෂාරෝපණයක් නගලා නැහැ මෙච්චර වයස ගිහිල්ලා ඇයි අප්පගේ දෙට්ට වෙලා ඉන්නේ නැත්තේ මෙච්චර මේ බැරි බැරි ගාතේ පල්ලියට එන්නේ කියලා නමුත් ඒ මිනිස්සෙත් සන්තෝසයි मेच्चर वायसकी संक्रिस्तियन माम पल्ली टैल वेडकाटी करण अट ए पुदुमाकार सतोषक्ति थी हेम मोहतकियाने फाद अभी संक्रिस्तियन माम बलागंडोने अट तीन वस्तु अपे इन लुकुता සේවය කරන්නේ කෙසේද යන්න නොවේ සැපවින්ම වැදගත් වන්නේ සමිඳුන්ට සේවය කිරීමයි
එසේවේ අහරහා සමිදානන්ව ගෞරවයට පාත්‍ර කිරීමයි. තෝමස් මාමාට තව කතරම් කාලයක් සමිදුන්ට සේවය කළ හැකි වන්නේද? මම නම් දකින දේ තමයි බයිබලයේ තුල මේ වගේ සේවකයෙක් නැවත හමු වන තුරු මොහොව ජීවිතයේ මොහුගේ ජීවිතයේ දෙවන වාසය ලබා දී තිනවා. ඒ අනුව මම කියන්නේ තාතර අවුරුදු අවශ්‍ය කාලය අවුරුදු 101යි 110යි කියන. නමුත් මම දන්නවා මේ වගේ සේවකයෙක් නැවත හමු වන තුරු මොහුගේ සේවය රඳාපවතිනවා. මොහුට තවත් ශක්තියක් එකතු වෙන නිසා. ඒ වගේම මොහුගේ වයසින් නෙමෙයි අපි සේවය මනින්නට ඕනේ. ඔහු කැමති නම් ඔහුගේ සේවය ගොඩක් කාලයක් මේ දෙවන වාසය අවශ්‍ය නම් ඔහු මේ ලෝකයේ තව බොහෝ කාලයක් ජීවතුන් අතර තබාවි. ඒක දෙවන් වාසිකේ සැලැස්ම. අපි සාමාන්‍යයෙන් පල්ලිය වැඩ කටයුතු කරන්න ගියාම දැන් අපේ කටේ තියෙන්නේ අපිට වැඩ වෙලාවක් නැහැ. ඒක අරයාගේ වැඩ, මෙයාගේ වැඩ, ඒක අර සමිතියේ වැඩක්, මේක මේ සමිතියේ වැඩක් කියලා අපි පංගු බේරුවට වැඩ කරන අවස්ථාවක් තියෙනවා. නමුත් ඒ හැම කෙනෙකුටම, ඒ හැම කෙනෙකුගේම ජීවිතයට සංක්‍රිස්තියන් මාමා ලොකු අභියෝගයක්. සියයට ඇත්තටම කිව්වොත් එක ලෙඩක්වත් නැහැ. පොඩි කොන් දෙකක් කොමක් එනවා ඉඳලා හිටලා ඒක ඇරෙන්න. සියයට එක ලෙඩක්වත් නැහැ තාම. සිය එක බෙහෙත්ක්වත් පාවිච්චි කරන්නේ නැහැ. ඒ වුණාට තරුණ පරපුරේ ළමයින්ට මං හිතන්නේ ගොඩක් දැන් තරුණ පරපුරටත් වඩා ළමා පරපුරට දියවැඩියාව තියෙනවා. ඒ වුණාට මගේ සියයට ඒක නැහැ. මම හිතන්නේ සියයට එක ලෙඩක්වත් නැත්තේ දෙවන වංශෙත් එක්ක ඉන්න නිසා වෙන්නේ නැති. මේ වගේ සේවාවන් කරන අයව පැසසීම තුළ ඇගීම තුළ අනාගතයේදී මේ සේවාවන් වලට පුද්ගලියෝ ගොඩාක් එන්නට පුළුවන්. දැන් මගේ තාත්තාගේ සේවාවට මමත් සම්බන්ධයි. පාසලක විදුහල්පතිවරයෙක් වුණත් මට පල්ලියේ සීනු ගහන්න පුළුවන්. පල්ලියේ දොරවල් අරින්න පුළුවන්. සංක්‍රිස්තියන් මාමට අවුරුදු 100ක් ගිහිල්ලත් මෙහෙම සේවය කරනවා නම් තරුණ පිරිස් වලට කොච්චර සේවාවක් කරන්න පුළුවන්ද? ඒකයි මට හිතෙන්නේ. ඉතින් පොදුවේ ගත්තාම අපි කරන්නව සේවාව අපි කරන්නේ මිනිස්සුක සන්තෝෂ කරන්න නෙමෙයි. අපි කරන්නව සේවය අපි කරන්නේ රහසින් අපි ගාව ඉන්න දෙවියන් වහන්සේව සන්තෝෂ කරන්න. ඒකනේ උන්වහන්සේව මහිමයට පත් කරන්න. උන්වහන්සේව මහිමයට පත් කරන්න පුළුවන් මොනවද මට කරන්න පුළුවන්? ඒ දේ කරන්න මම ලැජ්ජ වෙන්න දෙයක් නැහැ. මොකද අපගේ මීසම, මේ අපගේ මීසම් පවුල ඉදිරියට ගේම අපි හැමදෙනාගේම යුතුකම. දවස 30ම අපිත් එක්ක හරි හරියට කතා කරපු, වැඩ කරපු, අපිත් එක්ක ඇවිදපු තෝමස් මාමා අපිට අන්තිමට කිව්වේ මෙන්න මේ වචන ටික. මම සංකේසම් ගමේ ඉඳන්නේ මම මරනවා නම් අන්න ඒක තමයි මට ලොකු අපරාධය. එහෙම කියද්දී අපි කාගේත් net තෙත් වන්නට වුණා. මිනිසෙකු අනිවාර්යෙන්ම මරණය කරා යා යුතු බව අපි කවුරුත් පිළිගත යුතුයි. නමුත් අපේ ජීවිත හුදෙක් රික්තකයන් බඳු වූ ජීවිත බවට පත් නොකොට තෝමස් මාමා මෙන් සමිදානන්ගෙන් පරිපූර්ණ වූ ජීවිත බවට පත්ව ජීවත් වන්නට ඇත්නම් ජීවිතයට කෙතරම් අර්ථයක් ගෙන දේවිද? මේ ලෝකය ඉදිරියට ගෙන යන්නේ කවුරුන්ද? තරුණින්ද? වැඩිහිටියන්ද? නැත්නම් මහල්ලන්ට? මේ ලෝකය ඉදිරියට ගෙන යන්නේ බාල පිරිස්, වැඩිහිටි පිරිස්, මහලු පිරිස් කියලා වර්ග කරන්න අමාරුයි අපට. නමුත් එක දෙයක් පැහැදිලි. මේ ලෝක ඉදිරියට ගෙන යන්නේ මිනිස්සු. ඒ නිකම්ම මිනිස්සු නෙවෙයි. දෙවියන් වහන්සේගේ ආශිර්වාදලත් මිනිස්සු. දෙවියන් වහන්සේට කැපවූ මිනිස්සු.
උන්වහන්සේ සමග සිටින මිනිස්සු හේතුව මේ ලෝකේ දෙවියන් වහන්සේගේ ඒ නිසා පුංචි ආරාධනාවක් මම ඔබ සැමට කරනවා අපි ඔක්කොම දෙවියන් වහන්සේ සමග සිටින මිනිසුන් බවට පත් වෙමු